මුඛයෙන් හමන දුර්ගන්ධය හේතුවෙන් ඔබ බොහොමයක් අපහසුතාවයන්ට මුහුණ දී තිබෙනවා වන්නට පුළුවන්. ඔබගේ මුඛයෙන් හමන දුර්ගන්ධය ඔබට නොදැනුණත් අන් අය හට එය හොඳින් දැනෙනවා. එම හේතුවෙන් ඔබ කොන් වීමට පවා ඉඩ තිබෙනවා. මෙන්න මේ ප්‍රශ්නයට විසඳුමක් සොයන ඔබට 100%ක් සාර්ථක ස්වභාවික ක්‍රම තුනක් පිළිබඳව අද අප ඔබව දැනුවත් කරනවා. මෙම ක්‍රමයන් ටික කාලයක් භාවිතා කළ විට මුඛයෙන් හමන දුර්ගන්ධය සම්පූර්ණයෙන්ම නැති කරගන්න පුළුවන්. පළමු මිශ්‍රණය සඳහා අවශ්‍ය ද්‍රව්‍ය: දෙහි ගෙඩි 2ක්, බේකින් සෝඩා තේ හැඳි 2ක්. සාදා ගන්නා ආකාරය: කුඩා වීදුරු බෝතලයක් ගෙන එයට බේකින් සෝඩා දමා ගන්න. ඉන්පසු දෙහි ගෙඩි දෙකක යුෂ එයට දමා හොඳින් කවලම් කර ගන්න. සාදාගත් මිශ්‍රණය ඔබට දින 7ක් භාවිතා කළ හැකි අතර උදෑසන අවදි වූ විට සහ රාත්‍රී නින්දට යන විට මෙම මිශ්‍රණයෙන් ඔබේ කට හොඳින් සෝදා හරින්න. දෙවන මිශ්‍රණය සඳහා අවශ්‍ය ද්‍රව්‍ය: වතුර කෝප්ප භාගයක්, කුරුඳු කුඩු මේස හැඳි 3ක්. සාදා ගන්නා ආකාරය: භාජනයක් ලිප මත තබා එයට වතුර දමා ගන්න. ඉන්පසු එම වතුරට කුරුඳු කුඩු දමා හොඳින් කවලම් කර රත් කර ගන්න. පසුව එය නිවෙන්නට හැර එම වතුරෙන් කට සෝදන්න. තුන්වන මිශ්‍රණය සඳහා අවශ්‍ය ද්‍රව්‍ය: වතුර කෝප්ප භාගයක්, කරාබු නැටි 8ක්. සාදා ගන්නා ආකාරය: භාජනයක් ලිප මත තබා එයට කරාබු නැටි දමාගෙන පෙන නගින තුරු රත් කර ගන්න. ඔබ ගන්නා සෑම ආහාර වේලකටම පසුව එම වතුරෙන් කට සෝදන්න. එසේනම් ඔබත් මෙම ක්‍රමයන් උත්සාහ කර බලන්න. ඒ වගේම මෙවැනි වටිනා තොරතුරු දිනපතා දැන ගැනීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.